හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස් YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ chicken liver හදන මගේ ක්‍රමය ගැන. මේක කුකුල් මස් පීකුදු එක. පිටරට ඉන්න අපේ සහෝදර සහෝදරියෝ දන්නවා මේ කුකුල් මස් පීකුදු එක වෙනමම පැකට් කරලා අඩු ගානට ගන්න තියෙනවා. සමහර දවසට අසනීපයක් හැදිලා බෙහෙත් බීලා එහෙම ඇඟට පණ නැති වෙනකොට මම මේක හදාගෙන කනවා. ඉතින් ඔයාලා හදනවා නම් හදා ගන්න අයට මම මේ ක්‍රමය ගැන කියලා දෙන්නම්. මුලින්ම මම මේ වගේ ඇතිලියක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දානවා. තෙල් මේස හැඳි දෙකක් විතර. ඒක රත් වෙනකොට තමයි මම අල ටික දාගන්නේ. ඊට පස්සේ තමයි මම අමු මිරිස් ටික දාගන්නේ. මේ විදිහට මම අල ටික ටිකක් තෙලේ බැදෙනකන් කලවම් කරනවා. ඊට පස්සේ මම කරපිංච ටිකක් එකතු කරගන්නවා. විනාඩියකට විතර පස්සේ මම රතු මිරිස් කුඩු එකතු කරගන්නවා. මේකට බැදපු මිරිස් කුඩු ඕනේ නැහැ. නිකම් මිරිස් කුඩු තමයි මම අරන් තියෙන්නේ. මම නම් මේ සැහැඳ එකක් විතර දාගන්නවා. ඔයාලා කැමති ප්‍රමාණයට එකතු කරගන්න. ලුණු තේ හැඳි භාගයකුත් එකතු කරගත්තා. මිරිස් කුඩු ටික අලත් එක්ක පොඩ්ඩක් තෙලේ බැදෙන්න ඕනේ. ඊට පස්සේ තමයි මම මේක පියනෙන් වහලා ටික වෙලාවක් උයාගන්නේ. පියනෙන් වහලා විනාඩි 2ක් වගේ උයා ගන්නවා. ඊළඟට මම පියන ඇරලා මේ අල ටික ටිකක් හැඳි ගන්නවා. ඊට පස්සේ තමයි හොදගත්තු chicken liver ටික එකතු කරගන්නේ. මේ ටික මම හොද ගන්නකොට හොදගත්තේ දෙහි බිංදු 2-3කුයි ලුණු චුට්ටකුයි දාලා. ඔයාලත් ඒ විදිහට හොද ගන්න නැත්නම් මේකේ තියෙන පිළිගඳ යවන්න අමාරුයි. දැන් මම එකතු කරගන්නවා bay leaves එකයි ගොරක කෑලි 2-3කුයි කුරුඳු කෑල්ලකුයි කරාබනට් ටිකකුයි. කරාබනටි දෙකක් විතර තමයි එකතු කරගත්තේ. තලාගත්තු කරදමුඟු ගෙඩි දෙකකුත් එකතු කරන්න. ඊට පස්සේ මම මේක හොඳට හැන්දෙන් කලවම් කරගන්නවා. දැන් මේක පියනෙන් වහලා උයා ගන්න ඕනේ විනාඩි 3ක් විතර. මේ කුකුල් මස් පීකුදු එකෙන් උන්න වතුරෙන්ම මේක පොඩ්ඩක් තැම්බෙන්න දෙන්න ඕනේ. විනාඩි 3කට පස්සේ පියන ඇරලා තමයි මම මේ ගම්බිරිස් තේ හැන්දක් එකතු කරගන්නේ. මම මේක වංගෙඩිය තලලා ගත්තේ. ඊට පස්සේ මම 3-5 කුඩු තේ හැඳි භාගයකුත් එකතු කරගන්නවා. දැන් මම රම්ප කෑලි කීපයක් එකතු කරගන්නවා. මේ වෙලාවේදී තමයි මම වතුර එකතු කරගන්නේ. වතුර අඬු කෝප්පෙන් එකක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේක කලවම් කරලා පියනෙන් වහලා උයා ගන්නවා. විනාඩි 4-5ක් මම මේක මේ විදිහට උයා ගන්නවා. ඊට පස්සේ මේ වගේ පොඩියට කෑලි කපාගත්තු පොඩි තක්කලි ගෙඩියක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේක හොඳට කලවම් කරගන්නවා. දැන් කුකුල් මස් පීකුදු ටික හොඳට ඉදිලා ඇති. විනාඩි 5ක් විතර පියන ඇරලා මේක උයා ගන්න ඕනේ. වතුර භාගයක් විතර හිඳනකොට ඔයාලා මේ විදිහට ග්‍රේවි එක ඉතුරු වෙන්න ලිප ඔෆ් කරගන්න. ලුණු මදි නම් ලුණු එකතු කරගන්න. ඉතින් මම මේ කුකුල් මස් පීකුදු එක හදන හැටි අරගෙන ආවේ. මගේ ගොඩක් යාළුවෝ පිටරට ඉන්න අය මගෙන් ඉල්ලුවා මේක රස විදිහකට හදන විදිහ කියලා දෙන්න කියලා. ඔන්න ඒ අය වෙනුවෙන් මම අරගෙන ආවේ. ඔයාලටත් මේක හදන්න පුළුවන් වුණොත් මේ ක්‍රමයට හදලා බලන්න. ගොඩක් රසයි. ඒ වගේම මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ස්තුතියි.